आईबॉन से तो मैं बोला पता लगता है हेल्प करे राज्य में पालना ओबलों का नवेश इन्हीं का पटांगन में दावसे मम कह दी गए क्यों आ सुर्गनाथ में मैं नवेश इन्हीं पारं सियाल लगा तब हमें पारं अटक प्रदान में अभी ताहे कोलाहा श्रेणी संधा कथा करना क्यों हर दे पारं अटक ताहे कोलाहा श्रेणी संधा कथा करना क्यों ये अनुभवता अब दें नवेश श्रेणी तुला अद अभी कथा करना तीन निकुता दास श्रेणी पारं तो वोटा दास श्रेणी पारं में पासे दाहत दाहत दाहना में या पारं दुना අපිට සම්පූර්ණ කරන්න තියෙනවා එතකොට අද සිල් දනා ලියා ගන්න පුතා නැනෝ තාක්ෂණය හා එහි භාවිත නැනෝ තාක්ෂණය හා එහි භාවිත කියන මාතෘකාව සකහන් කරගන්න අදින් පස්සේ මේක කතා කරාට පස්සේ මේ පාඩම් තුන අපිට කතා කරන්න තියෙනවා तोरे दहाई श्रेणियां जनवरी मासे बहुविध आवश्यक में न कोटा दावस पाक्ती है ना इधरोड़ा जनवरी मासे आवश्यक में नोड़े दहाई श्रेणियां भी पटांग करना बुदे इधरोड़ा वाला दानों में आउट दिला में इंटर ओलेवल तीने दिसंबर तीन नती बिभाग या अप्रैल नई वागे इधरोड़ा एनिसा सिल्वेना दं ඔයාලා ඔයාලගේ ගමන වැඩ කරගෙන පටන් අරගෙන යම් පාඩම් කරණේවා සම්පූර්ණ කරගෙන ඒක නිසා ඔයාලා ඔයාලගේ පිළිවෙල දිගට ඉදිරියට යම් එතකොට අපිට යම් ස්පීඩ් ගියොත් ඒ කියන්නේ ස්පීඩ් ගියොත් කියන්නේ මේ ටික ඉවර කරගත්තොත් දායශේනිය පටන් ගත්තොත් දායශේනිය කොටස් ටික අපිට ඉමින්සලේ අවබෝධ කරගෙන කරන්න පුළුවන් එනම් නනෝ දාසුනි පාඩම නනෝ තාක්ෂණය හා එහි භාවිත මාතෘකාව. උතන මය පුතේ දැන් එන්න සියලු දෙනාට හොඳ පැහැදිලි කිරීමක් කරන්න. උතන වීඩියෝ එකක් මම ඊළඟ දවසේ දාන්නම්. ඔයගොල්ලන්ට බලන්න ලබන සතියේ. එතකොට වීඩියෝ එකක් දාන්නම් කියන්නේ මේ YouTube වීඩියෝ එකක් මම පෙන්නන්න නනෝ තාක්ෂණය හා සම්බන්ධව. එතකොට බලන්න දරුවෝ එතකොට මොකක්ද මේ ටෙක්නොලොජි එක එමුණතම් මේ නැනෝ තාක්ෂණය කියන්නේ මොකක්ද කියන එක ඉස්සලා ඉගෙන ගන්න ඒකට අපි මග පාදා ගමු එමුණතම් අපි ඒකට යන පාර කපා ගමු ඉතින් ඒ සඳහා ඔබට දැන් මට මුලින්ම ආරම්භයේ මේ විදිහට සඳහන් කරන්න තියෙන්නේ නැනෝ තාක්ෂණය දැන් යන්න කලින් අපි මෙහෙම හිතමු කුටි නනෝ කියන්නේ මොකක්ද කුඩාම කුඩා කියන අදහස් කියලා දැන් ඔබේ ඔළුවේ තියෙන්නේ එතකොට ඔබ හිතන්න මිනිසෙක් ගත්තොත් මේ මිනිස හැදිලා තියෙන කුඩාම කෙනා කවුද කවුද මිනිස්සු මෙයා හැදිලා තියෙන කුඩාම කෙනා සයිලේ ශාකයක් ගත්තොත් මේ ශාකේ හැදිලා තියෙන කුඩාම කෙනා කවුද පුතා සයිල මිනිසා කුඩාම කෙනා සයිල ශාක කුඩාම කෙනා සයිල ඊළඟට අපි ගලක් ගමු ගල හැදිලා තියෙන කුඩාම කෙනා කවුද කවුද ගලක් හැදිලා තියෙන කුඩාම කෙනා කවුද පුතේ කියන්න අදහසක් දෙන්න ගලක් ගත්තොත් ගල හැදිලා තියෙන කුඩාම කෙනා කවුද මම ඉඳිමිනි පුළුවන් උත්තර දෙන්න සයිනි ගලක් හැදිලා තියෙන කුඩාම කෙනා කවුද හරිද මේක දන්න ඕන දැන් ඔබ නවයේ ඉන්නේ එතකොට ඉතින් හොඳයි ගලක් හැදිලා තියෙන කුඩාම කෙනා කවුද පුතා පරමාණු මොකද පුතා පරමාණු ගලක් හැදිලා තියෙන කුඩාම කෙනා පරමාණු යකඩයක් හැදලා තියෙන කුඩාම කෙනා කවුද? ඒත් මොකක්ද පුතා? කුඩාම කෙනා පරමාණු.
ලස්සන තේරුම් ගන්න උදේ. ලස්සන තේරුම්. දැන් ඔබ මිනිස හදිවා කියන කුඩාම කෙනා ශෛලිය කියලා ඉගෙන ගන්නවා. 10 ශ්‍රේණියට ගියාට පස්සේ ඔබ ඉගෙන ගන්නවා පුතේ මේ ශෛලිය ඇතුලේ තව ගොඩාක් ඉන්ද්‍රයිකා එහෙම ශෛලිය ඇතුලේ මෙහෙම ශෛලියක් ඇන්ද මේ ශෛලිය ඇතුලේ තව ගොඩාක් කොටස් තියෙනවා කියලා පුතේ අපි ඉගෙන ගන්නවා 10 දී. සාක ශෛලියක් ගත්තත් සත්ව ශෛලියක් ගත්තත් මේක ඇතුලේ තව ගොඩක් දේවල් තියෙනවා කියලා අපි ඉගෙන ගන්නවා පුතා. ඊළඟට ගලක් හැදලා තියෙන පරමාණුනේ මේ පරමාණු කියලා අපි හඳුන්වනවාට මේ පරමාණුව කියන එකේ පුතා ප්‍රෝටෝන නියුට්‍රෝන කියලා ජාති අංශු දෙකක් වටේ මෙහෙම ගමන් කරන පුතා ඉලෙක්ට්‍රෝන තියෙනවා කියලා එහෙනම් ඔබ ඉගෙන ගන්නවා පුතේ එතකොට ඔබ අර 6 7 8 ඉගෙන ගත්තේවා ටික ටික අපි හිතනවා පුතා මොකක් කියලාද ඒ හිතන ගත්තේවා හිතා ගත්තේවා ඔබ ඉගෙන ගත්තේවා පරදරට ඉගෙන ගන්නකොට හිතනවා පුතේ මේ අපි ඉගෙනගෙන තියෙන මේ කතාව වැරදි කියලා නමුත් ඔබ ඕලෙවල් දවසට ඕලෙවල් පේපර් එකෙන් කියන්න මේ ශාකයක් හදලා තියෙන තැනම කවුද ශෛලය සත්ත්වයක් හදලා තියෙන තැනම කවුද ශෛලය ඊට පස්සේ ගලක් හදලා තියෙන අජීවිතයක් හදලා තියෙන නම් පරමාණු එතකොට යකඩයක් හදලා තියෙන කවුද පරමාණු නමුත් පුතේ ඔබ ඒක පරදරට ඉගෙන ගත්තොත් යකුරටම ඉගෙන ගත්තොත් පුතේ ඒක මොකද්ද පුතා ඒ ශෛලයේ ඇතුලේ තව දේවල් තියෙනවා පුතා මේ පරමාණු ඇතුලේ තව දේවල් තියෙනවා මේ සෛල ඇතුලේ තියෙන තව දේවල් තමයි මොනවද පුතා අපි කියනවා සෛල ප්ලාස්මය තව ඉස්සරහ කියනවා ප්ලාස්ම පටලය මයිටොකොන්ඩ්‍රියා ගොල්ගි සංකීර්ණ රයිබෝසෝම ඔයගි ඉගෙන ගන්නවා පුතේ ඒකට නැස්ට්‍රිය ඔයගි ඉගෙන ගන්නවා මේ පරමාණු ඇතුලේ තියෙනවා කියනවා පුතා මොනවද ඉලෙක්ට්‍රෝන ප්‍රෝටෝන නියුට්‍රෝන එහෙමනම් ඔබ හිතුවාට වඩා දැන් හිතන දේ වෙනස් නේද බලන්න පුතේ බලන්න හිතා ඊළඟට බලන්න තව කතාවක් මේක මම මගේ අදහසක් මේ දක්වන්න බලන්න දැන් ඔයාලා පුතා ගෙදර තින්ත ගා මොනවද ගන්නෙ තින්ත ගානවා බිත්තියට දැන් බිත්තියට තින්ත ගාවහම දැන් හිතන්න පුතේ මේව හිතන්න මේක තමයි පුතා හරි මේක තමයි හිතන්න පුතා බිත්තිය මේ බිත්තිය මේ බිත්තිය පුතා අපි තින්ත ගානවනේ තින්ත ගානකොට දැන් මේ පොත කියලා හිතන්න පුතේ තින්ත මේ තිත මේ පොත පුතා මේව තින්ත ගාවහම මේක ආලේප වෙනවනේ පුතේ මේව ආලේප වෙනවා දැන් මේක පුතා මේක විශාල කරලා බැලුවොත් පුතා මෙහෙම මේක විශාල කරලා බැලුවොත් පුතා ඔයා අර නැනෝ තාක්ෂණානුකූලව බැලුවොත් පුතා මේ පොතයි අතර ඉරසක් තියෙනවා පුතා ඒ වගේ මොකද්ද පුතා අර බිත්තියයි තින්තයි අතර මොකද්ද තියෙන්නේ පුතා චූටිම චූටිම ආම කුඩාම කුඩාම කුඩා පුතා මොකද්ද තියෙන්නේ ඉරසක් තියෙනවා බලන්න මට පැහැදිලි කරන්න ඕන මේ නැනෝ තාක්ෂණයෙන් දැන් මේ බිත්තියක් ගත්තාම බිත්තියේ මේ වගේ දෙයක් බන්ධනය වෙලා තියෙනවා කියලා පුතේ පේනවද බිත්තියේ පේනවද දැන් මෙහෙම බැලු බලමට තින්ත ටිකයි බිත්තියයි අතර ගැප් එකක් තියෙනවා කියලා නෑ පුතේ පේන්නේ නෑ පේන්නේ නෑ තව ඔයගේ ලස්සන කතාවක් කියන්න පුතා තව ලස්සන කතාවක් දැන් සාමාන්‍යයෙන් අපි ඕනම ડોක්ටර් කෙනෙක්ගෙන් අහුවොත් ඒ ડોක්ටර් නිර්දේශ කරන්න බුදයා අපි අඳින ඇඳුම එකපාරකට වඩා ඒ කියන්නේ දැන් ඔයාලා පන්තියට ගඳන් ආවා ආයෝක වෙනකොහෙවත් යනකොට අඳින්න එපා කියලා. එයි මේ පන්තියට ඔයා එනකොට මගද කියන මොනවාද දූවිලි අංශ මොකද වෙන්න බුදේ? ඔයාගේ මේ ඇඳුමට මොකද වෙන්නේ බුදේ? බැඳෙනවා. ඒ දූවිලි අංශු ඇඳුමට බැඳෙනවා පුතේ. ඔයා එනකොට.
සෙන්ටිමීටර කීයද? මං ගන්න විදිය කියා දෙන්න. හරි? සෙන්ටිමීටර කීයද? උත්තර දෙන්න කෝ ගැලම. කියන්න. යාෂ. කියන්න. කියන්න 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 තකා. පුතා මේක ගන්න මෙහෙමයි. හරිද? මීටරයක් කියන්නේ සෙන්ටිමීටර කීයද පුතා 100යි. ඔච්චර අමරෙන්න එපා. සෙන්ටිමීටර 100යි. මීටරයක් කියන්නේ සෙන්ටිමීටර 100යි පුතා. එතකොට මීටර 10ක් කියන්නේ මෙයාත් 10ෙන් වැඩි කරා. මෙයාත් 10ෙන් වැඩි කරා. කීයද මයි පුතා? 10යි සෙන්ටිමීටර. 10යි සෙන්ටිමීටර. බලමුද? හිතන්න. ඊළඟට පුතා මිලිමීටර වලින් හොයනවා කියන්න දැන් මිලිමීටර වලින් කීයද යනවා හරි 10000 යයි මේ 10 එක එකක් කියත් සෙන්ටිමීටර එකක් මිලිමීටර කොච්චර තමයි පුතේ 10යි මිලිමීටර කොච්චරද පුතේ 10යි හරිද මිලිමීටර 10යි එතකොට ඒ සෙන්ටිමීටර එකක්නේ මෙතන සෙන්ටිමීටර 10ක් මෙතන දානවා පුතා එකට කියලා දාන බිංදු 3ක් දාන ඕන් දැම්මා මෙතන පුතා 10ට බිංදු 3ක් දාන ඕන්න දැම්මා ලේසි පුතා ඔයා මැත්ස් වල පාට් එක නමුත් දැන් කවුරුත් මෙතන මට ඒක පැහැදිලිවට අක් බාල උත්තරයක් දුන්නේ නැහැනේ දැන් පුතා මේ පොල් ගසේ උස මම ඔයාට කියනවා මම අමාරුවෙන්ම දානවා මම ඔයාට කියනවා පුතා නැනෝමීටර වලින් කියන්න කියලා මොනවද පුතා නැනෝමීටර වලින් කියන්න කියලා එහෙනම් අපි හොයමු අද දැන් දැන් පටන් ගමු වැඩේ අපි නැනෝමීටර වලින් ඕක දක්වමු පුතා නැනෝමීටර වලින් දක්වමු එහෙනම් ලියන්න පුතා පළවෙනි ප්‍රශ්නය ඔය විදියට අවබෝධ කරගන්න කල්පනා කරන්න උත්තර තියරි කොටස් ටික ඔළුවට දාගමු ටික ටික එකපාරට බැරි වෙයි නමුත් උත්සාහ කරමු මාතෘකාව ලියාගත්ත නේමයි මුදේ පාන මාතෘකාව ලියාගත්තද කියලා ටික ටික පාඩමට අදින්නමු මම ඔක ලියන්න ඉස්සලා පොඩක් අවශ්‍ය දේවල් කීපයක් තියෙනවා ඒ ටිකත් අරගෙන යා අජුපද වැරලා ගන්න සියලු දෙනා අචුපද පෙරලා ගන්න අචුපද හොඳට අධ්‍යයනය කරමු එන්න දරුවෝ සියලු දෙනා අචුපතේ බලන්න රූපයක් දැක්වෙනවා පුතා ඔය නැනෝ තාක්ෂණයා එහි භාවිත කියලාම රූපයක් තියෙනවා ඒකේ නිකන් පේනවා නිකන් ලොකු දිග දම්වැලක් වගේ නේ එම රූපෙත් එක්ක වඩා ඒකේ අදහස් වාස කතා කරමු පහත දී යති 16ක රූපය හොඳින් නිරීක්ෂණය කරන්න 16ක රූපය තියෙන මොකද්ද පුතේ? ශුද්‍ර රොබෝ යන්ත්‍රයක් මගෙන් මොකද කියන්න පුතේ? රතු රුධිර ශෛලයකට ප්‍රතිකාර කරන ආකාරය. ඔක කල්පනා කරොත් මාරම මාරයි. දැන් ඔයාලා අර කොරෝනා ක්‍රයිසිස් එක වෙලාවේ ඔයාලා දකින්න ඇති පුතා මොකද්ද? දැන් මිනිස්සු මොකද වෙන්නේ පුතා? ඔයාලා දන්නව නේද ඒවා ඈ දැන් මිනිස්සු පුතා මොකද වෙන්නේ නාස්ලා කැමති නැති වුණා මොකටද ට්‍රීට්මන්ට් කරන්න නැත්නම් ට්‍රීට් කරන්න මොකද ඒ පේෂන්ට් ලා ගාවට එමු නැත්නම් කොරෝනා රෝගීන් ගාවට යන්න අකමැති වුණා මොකද්ද කරේ හැදුවා රොබෝ යන්ත්‍රයක් හැදලා රොබෝ යන්ත්‍රයක් මොකද කරේ පුතා රොබෝ තමයි පුතා මොකද වෙන්නේ අර ආහාර ගිහින් දුන්නේ දැක්කද ඈ කොහමද දැක්කලමයි ගැලමයි ප්‍රබෝ යන්ත්‍රය ආහාර ගින් දුන්න දැක්කේ නැද්ද ටීවී බලන්නව නැද්ද කොහමද අත උස්සන්න රොබෝ යන්ත්‍රයෙන් ආහාර දෙන එක දැක්ක අය හරි කොග මේ ඔන්ලයින් දරුවෝ සත්සිඳු දැක්කේ නැද්ද ආ ඊට පස්සේ සචිත පාන්න අකෙන් පාන ඔය දරුවෝ ෆිසිකල් පන්ති එමු අපන සතිය සිට තොර බලන්න දරුවෝ එහෙනම් සමහරු දැක්ක සමහරු දැක්කේ නැහැ
එනම් බලන්න සුද්ධ රෝබෝයන්ත්‍රයක් මගින් රතුරුදුර ශෛලයකට ප්‍රතිකාර කරන ආකාරය මාන රූපය දැක්වෙනවා අචුපතු ඔබ නිරීක්ෂණය කරන ලද්දේ මොකද පුතා සුද්ධ රෝබෝයන්ත්‍රයක් රුද්‍ර ශෛලයකට ප්‍රතිකාර කරන අන්දම දැක්වෙන විශාලනය කරලා ද රූප සටහන දැන් මා විශාලනය කරන අවස්ථා කීපයක්ම කිව්වන්නේ බිත්තිය කතාව ඊට පස්සේ අර වීදුරුවේ කතාව ඇඳුමේ කතාව ඔය ටික ඔක්කොම ඔළුවට දාන්න පුතා දා ගන්න එහෙනම් පුතා මේ යන්ත්‍ර එහෙම නැත්නම් ශුද්ධ යන්ත්‍ර නිෂ්පාදනය කරා 2016 පුතා රසායන විද්‍යා නොබෙල් ත්‍යාගය කවුද බලන්න පුතා කොයි විද්‍යාඥයන් හටද පුතා පිරිනමුනේ බාන නම් තියනවා පුතා ඔයාලට කියන්නත් සමහර විට අමාරු ඇති පුතා හරි බලන්න පුතා පළවෙනි පුජ්‍යලයා කවුද පළවෙනි පුජ්‍යලයා කවුද ජින් පියරේ සෝවේජ් ජින් පියරේ සෝවේජ් දෙවනි එක්කෙනා කවුද බලන්න පුතා ශ්‍රීමත් ජේ ස්ටොඩාට් ශ්‍රීමත් ජේ ස්ටොඩාට් ඊට පස්සේ තුන්වැනි කෙනා කවුද පුතා ඒක ඉංග්‍රීසි නම නම් බලාගෙන කියන්න ලෑසි බර්නාඩ් ෆෙරින්ගා බර්නාඩ් ෆෙරින්ගා එතකොට බලන්න පුතේ නම් තුනයි එහෙනම් මේගොල්ලොන් හරි ආසයි මොනවා ඉගෙන ගන්නද පුතා චූටි චූටි දේවල් ගැන ඉගෙන ගන්න කුඩා කුඩා දේවල් ගැන එතකොට එයාලා ආසයි තුනා ක්ෂුද්‍ර යන්ත්‍ර නිෂ්පාදනයට එතකොට දැන් මම නම් වැඩිය මේ චූටි චූටි වැඩවලට ආස නැහැ පුතා. හරිද? චූටි චූටි වැඩවලට ආස නැහැ. හරිද? එතකොට චූටි චූටි වැඩවලට ආස නැහැ කියන්න පුතේ දැන් ඕකේ මේ කියන්නේ විද්‍යුතය ගැන කතා කරනකොට පුතා ඉලෙක්ට්‍රොනික ඉලෙක්ට්‍රිකල් කියලා පාර්ට්ස් දෙපැත්තක් තියෙනවා පුතා. මොකද්ද ඉලෙක්ට්‍රොනික කියන්නේ පුතා? ට්‍රොනික කියන්නේ මොනවද පුතා? කුඩා ඒවා. එතකොට කුඩා ඒවා කියන්නේ පුතා මොනවද? අර ඩයෝඩ රෙසිස්ටර් ට්‍රාන්සිස්ටර් ඊට පස්සේ කැපැසිටර්ස් ඕවා තමයි මොනවද පුතා ඉලෙක්ට්‍රොනික අයිටම්ස් ඉලෙක්ට්‍රිකල් අයිටම්ස් ලොකු ඒවා මොනවද පුතා ලොකු ඒවා තමයි ඔයාලා ට්‍රාන්ස්ෆෝමර් දැක්කහම බය වෙන්න පුතේ ට්‍රාන්ස්ෆෝමර් ඊට පස්සේ ඊළඟට දැන් ඉලෙක්ට්‍රොනික උපකරණයක් තමයි පුතා මොකද ටීවී එක රේඩියෝ එක ෆ්‍රිජ් එක දින් විදුලියක් ක්‍රියා කරන උපකරණයක් පුතා ඒතර ඒ ඉලෙක්ට්‍රිකල් උපකරණේ පුතා ඉලෙක්ට්‍රොනික අයිටම්ස් මොකද කරන්න පුතා අතුල් කරලා තියෙන්නේ දැන් බලන්න තේරුම් ගන්න. ඒකර මං දැන් අර මං ආස නැහැ කිව්වේ ඇයි ට්‍රොනික් වලට පුතා? මේක හරි සියුම් නේ පුතා, චූටි චූටි වැඩනේ පුතා. මේක හරි ඇණයක් පුතා. මේ වැඩේ මේ දැන් ඔය මේ සර්කිට් එකක් පාස නැහැක පුතා. හරි? මේක මේ දස වැඩ පෑසුම් නැත්තම් මොකද වෙන්නේ පුතා? එක්කෝ බවුත් එකට මොකද වෙන්නේ? සර්කිට් බෝඩ් එක උණු වෙනවා. එහෙම නැත්තම් අරක කකුල උණු වෙනවා පුතා. හරිද? ඒ කියන්නේ දැන් ඩයෝඩේ තියෙන කකුල් ඊට පස්සේ ට්‍රාන්සිස්ටර් එක කකුල්. කොට පුතා කරන වැඩේ අසාර්ථක කරනවා. නමුත් සමහරු ආසයි පුතා මේ ශුද්ධ වැඩවලට ශුද්ධ වැඩ කරන්න. එවනදා සියුම් වැඩ කරන්න පුතා. දැන් ඔයාලා බලන්න පුතා මම ඒක මේ ඔයගොල්ලෝ ගෙතදි බලන්න. ඔල්ලෝසුවක පුතා පිටිපස්ස කැල්ල පුතේ මෙහෙම ගලවලා බලන්න මේ පිටිපස්ස කැල්ල. මොකද මේ පිටිපස්ස කැල්ල ගැලෙව්වා පුතා මේක ඇතුලේ වීල් කීයක් තියනවද? ගලවලා නැද්ද? මේක වීල් කීයක් තියනවද මේ ඉස්සරහා කෑල්ල පිටිපස්ස කෑල්ල වීල් කීයක් තියනවා කියන මතේ බලන්න වීල් කීයක් තියනවා වීල් බලන්න පුතේ අදගෙන් වීල් එවනත රෝද කීයක් තියනවද පුතා මේකට අනුරූපව රෝද කීයක් තියනවද පුතා තුනක් තියනවා බලන්න රෝද තුන මොකද රෝද තුන මොකද පැය කටුවට එක රෝදයයි ඊට පස්සේ විනාඩි කටුවට මොකද කියන්න පුතේ මිනිත්තු කටුවට තව රෝදයයි තප්පර කටුවට මොකද කියන්න පුතේ තව රෝදයයි බලන්න පුතේ එහෙම අධ්‍යයනය කළා නැද්ද හරි ඔය විදියට පුතේ බැලුවත් අර සියුම් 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 කියන කතාව මහා විශාලව අපිට අධ්‍යයනය කරන්න පුළුවන් ඒ නිසා ඒක තේරුම් ගන්න එහෙනම් ඔන්න විද්‍යාඥයෝ තුන්දෙනෙක් කොතන සඳහන් කරනවා එහෙනම් පුතේ තව ඉස්සරහට ඊට පස්සේ ආව ඔන්න එතනදි එහෙනම් ශුද්ධ ප්‍රබෝවන් විද්‍යාවට තව දුරටත් ආගන්තුක නොවිය ඔන්න අචුපතේ බලන්නමයි පුතේලා රූපේ දිනවා අර තුන්දෙනා අර හඳුන්නපු විද්‍යාඥයෝ තුන්දෙනා හැබැයි මේ තුන්දෙනාගේ මූණ බැලුවාම නම් පේනවා
මේ වැඩිය පරණ අය නෙමේ බව නේද? ආ මේ අලුත්නේ පුතේ 2016. හදේ සුද්‍රයන්ට නිෂ්පාදනය කරා 2016. දැන් ඔය මිනිස්සු ගත්තනම් ඔය විද්‍යාඥයෝ ගත්තනම් අවුරුදු 100ක් 200ක් ආපස්සට ගත්තනම් රවුල් ලවන් ඉදී පුතා. මේ මහා රවුල්. ඊට පස්සේ මහා කොණ්ඩේ පුතා. ඒකට දැන් ඔතන ඔය ඉන්න මිනිස්සු අන්නේ වගේ පුතා නිකන් 2016ට සෙට් වෙන විදියට සකස් කරලා තියනවා. ඉතින් සුද්‍ර නිෂ්පාදන පුතා ඉස්සල මිනිස්සු හිටුවේ නැහැ. දැන් මිනිස්සු තමයි. එහෙනම් මේ නොබෙල් තාගේ මේගොල්ල හිවි කරන් තියෙන මොන අවුරුද්දද පුතේ? 2016. මේ මහා කාලය යන්නේ මේ දැන් 2022 ගන්න අවුරුදු 6කට කලින්. මිනිස්සු දැක්කම පේනවා පුතා මේ දැන් ඉන්න මිනිස්සු කියලා. ඉස්සර මිනිස්සු දැක්කම අපිට කියන්න පුළුවන් ඒ කාලේ මිනිස්සු කියලා. ඒ වගේ. එතකොට පුතා දැන් ඔන්න සියොම් මේ ලෝකය ගැන ඉගෙන ගන්න මේක ඉතා වැදගත් වෙනවා. ඊළඟට තවදුරටත් බලන්න පුතේ නැනෝමීටරය යනු කුමක්ද කියලා වචනයක් එනවා ඊළඟට. නැනෝමීටර අධ්‍යයනය කරන්න යන්නේ ඊළඟ පිටුව 104. 104. එහෙනම් පුතේ බලන්න 104 දැක්වෙනවා නැනෝ යනු කුමක්ද කියලා පුතා. මේක අතිශයින් වැදගත්. වැදගත් කියන්නේ ඔය සබ්ජෙක්ට් එකට ආසනම් ඔය සබ්ජෙක්ට් එක පරතරට ඉගෙන ගන්නවා නම් තමයි ඉතින් නැත්තයි ඉතින් ඔය නැනෝ කියන එක වැඩක් නැහැ. ඉතින් ඕ ලෙවල් කරලා ඉවරලා කොමස් පැත්තට ආට් පැත්තට යනවා නම් දැන් අපි හිතමුකෝ මේ ලෝය කෙනෙක් කියලා. ලෝයට නැනෝ වැඩක් නැහැනේ. ලෝයට මොනවටද නැනෝ. ඒතකොට අන්නේ වගේ පුතේ. හරිද? ඉරාස මේ තාක්ෂණය එහෙම නැත්නම් ගණිත විද්‍යාංශයෙන් ඉස්සරහට යනවා නම් පුතා. දැන් කවුන්ටන් කෙනෙක් ගමුකෝ. කවුන්ටන්ට නැනෝ වැඩක් තියනවද? නැහැ. හරි එතකොට මට මතකයි අපි බැලුවා ඉස්සර ගලිව කියලා මේ මේවක. හරි රොබින් නුඩ් බැලුවා. බලලා දෙනවද රොබින් නුඩ් ගලිව? හරි එතකොට ඒ වගේ දැන් මේ අඟුටු මිට්ටෝ දැන් ඉස්සරහට කොහොමත් පුතා ලංකාවේ මේ තව ටික දවසක් ගියොත් අඟුටු මිට්ටෝ තමයි ඒ ඉතුරු ඇති වෙන්නේ පුතා. මිනිස්සු මන්ද පෝෂණය ඇති වෙලා මිනිස්සු දැන්ුණත් පුතා මිනිස්සුන්ගේ උසයනයක දැන් අඩු වෙලාලු තියෙන පුතා. ඇයි? මිනිස්සු හරියට කන්නේ නැහැනේ පුතේ. මොනවද කන්නේ නැත්තේ? ප්‍රෝටීන් ආහාර කන්නේ නැහැනේ. ප්‍රෝටීන් ආහාර කෑවේ නැත්තම් මොකද වෙන්නේ පුතා? මුළු ලංකාවේ ඉන්න ඔක්කොම කොට මිනිස්සු වෙයි පුතා. මේක ඇත්ත පුතා කතාව. දැන් අපි ඕනම කෙනෙක් ගත්තොත් පුතා එයා මිටි වෙනවා නම් හරි මිටි වෙනවා නම් ඒ මිටි වෙන්න හේතුව දැන් මේ අපේ පන්ති වල ඉන්න මිටි ළමයි නෙමෙයි. මේ කොට කියන්නේ. ඒකෝට මේ කොටම කොටයි ඉන්නවා පුතා. අවුරුදු 30යි 40යි පුතා කොටම කොටයි අඩි දෙකක් වගේ උසයි පුතා. එහෙම තමයි මේ කොට මිනිස්සු කියන්නේ. ඒකට දැන් ඒ කොට වෙන්න හේතු දෙකක් තියෙනවා පුතා. එකක් ජාන වලින් එන කොට ගතිය. ඒ ජාන වලින් පුතා. ඒ ජාන වලින් එන එක වළක්වන්න බෑ. කොට නම් කොටම තමයි. එතකොට පුතා ඊළඟට එනවා පුතා ප්‍රෝටීන් ආහාර ආහාරයට නොගැනීම ප්‍රෝටීන් ආහාර නොගන්නාම ශරීරය වර්ධනය වෙන්නේ නැහැ. එයා කොටයි සදාකම්. කොට දැන් ආහාර හරියට නොගෙන දැන් මේ විදියට බැලුණොත් පුතා දැනුත් ලංකාවේ ගත්තොත් වේලවල් දෙකයි ගොඩක් පැතිවල ආහාර ගන්න. ඒතකොට දැන් අපේ පැතිවල ආහාර තුන මේ වේලවල් තුන ගත්තර කොළඹ පැත්තේ අනිත් පිටිසර පළාත්වල ගත්තොත් වේලවල් දෙකයි ආහාරයට ගන්න. මේ ඇත්ත කතාවක් කියන්නේ. ඒතකොට ළමයි මන්ද පෝෂණයෙන් පුතා. ඒතකොට ළමයි ගොඩක් මන්ද පෝෂණයෙන් ඉන්නවා. දන්නේ නැහැ පුතා. නමුත් ඔය අර සාලින් කියන අපේ ඒ බලන්නේ සර් කියන්නේ. ආ සාලින් කරන සර්. හරි අහලා දෙනවා සාලින්. ආ දොරස කියලා කියලා ඉතින් කවුරු හරි දක්වන්නේ මේ මනුස්සයා කතා කරනවානේ. එතකොට පුතා හරි අර නැද? ආ ආ ඔකේ හරි හරි. එතකොට ඔය ගුරුවරු වෙනුවෙන් ළමයි වෙනුවෙන් කතා කරන කෙනෙක් ඉන්නේ. දන්නද ස්ටාලින් කියලා අහලා නැද්ද? හරි හරි හරි. එතකොට බලන්න පුතේ. එතකොට දැන් හිතන්න පුතේ මේ ඉස්සරහට මේ ඇත්ත කියන්නේ පුතේ. හරි ડોක්ටර්ස් ඔක්කොම රට යනවා පුතා. හරි දැන් 1500 2500 රට ගියා පහු ගියා පකවාන. එතකොට අර මොකුත් කරගන්න බැරි අය තමයි අපි වගේ අය තමයි ඉතුරු වෙන්නේ ලංකාවේ. හරි හරිද? එතකොට මට යන්න පුළුවන් මුද රට. නමුත් ඉතින් මම යන්න බැරි වෙන හේතු තියෙනවානේ පුතේ සමහර ඒවා ඒ වගේ. නමුත් පුතා දැන් ගොඩක් අය ඇත්තනම රට යනවා.
hari abi pas eva pas katakan mau itu kata buta anggota mikirana arutte mika bahasa abe wacana ekin buta sambavela tiena itu orang nano yang ada hasil buta atu sein makuda kiena ada hasil enak nano kiena buta ketaram kuda kiena kan dembang mau alatnya kehadiri karena mereka atu sein makuda loke aktamai buta me nano loke mereka asana mitarai me subjeknya katulane anna buluang netam mereka nikang ara monada wagi ara demala bahasa wagi tiena netang netang demala baterai ada yang ngokolong kita ada dulu tema makut terin nene buta ekbalan ane wagi tama buta netang neno sepanjang kata se ibarakara makut ne oluar wadi nisa asa yang kodak me di se balap buta itu kodak pada terai mam me kara aram beak me bidia ada karna buta ya aram be me hema abi sam me aram be kamu pahata dakpena dravya wala minum pahata dakpena dravya wala minum nano meter walin dakwa pahata dakpena dravya wala minum nano meter walin dakwa dan me tawa podi katawak kiyanna ona puta dan mama ate pandiya 9 eda dammane ara 8 ta ena set ekak wadda dan 9 eda ha na dan prashna pandiya 8 indan 9 ekak dan genichcha 9 indan 10 eda dan 9 indan 10 eda mandiya karana iyye ara 8 indan 9 eda aapu set ekak wadda naha 9 indan 10 eda hari Aida ni nawe ni dagan nani kodak taru ke walo le ika benne. Hari natang hari ma hamel ya didi. Nawe ya den. Hari bana bude. Enang bana pahata dakena rabia wala minum nano meter walin dakwa. Liana buda ika. Polkasa ka usa meter dahaya. Emang liana polkasa ka usa dahaya yim. Samanai, pol gasa kusa mehema buta, pol gasa kusa, tahaya meter samanai, nano meter kocara da buta, nano meter kocara da, mehusa meter tahaya samanai, nano meter kocara da buta, nano meter kocara da, dengar mang adala pendu, mang ya sentimeter kan neo, milimeter kan neo, wadar ma pendan ne. Nanometer kocar itu kok panna itu mending utara demo shiny panna kau udah dijalan sa nanometer kocar ada, kau yang mana panna mana nih kadang mana utara aku ya melisan tuh kiwa, namun tadi tanya kan kau utara nanda mana panna kiwa kan nanda kita di, sama nanda pak ada yang alut panna mana, yang ada alut panna mau nama, ya mana pak bude, kiwa lain non. Eta kota enang ko utare kian, kian balan utare kian, hah? Nano lian utare, nano meter, ida basa kota bili ana, tahayai, bili ana tahayai. Biliana dahaya ibu ta, biliana baba, biliana dahaya, biliana dahaya. Tengok nih bang, ahanan deng tahu pasnya, kari om balam utara deh gila, deh itu gila. Biliana ada kai bintu kia deh. Tim balan bude wala mencera kal, ikena gatte mono aja. Biliana ada kai bintu kia deh. Selama laksa ada bintu kia tuh. Laksa ada bintu kia tuh. Oh, hari. Eka suar betul nih, neng. Samaru suar pida, neng kiwa utara ya, hari mebet ya, itnain utara. Eka ya bintu kia tuh, buta laksa ada. Pahai. Eka ya bintu pahai, laksa ada. Kok bilion ada kia tuh? Mataram bae bute, homa. Arek
Taweka. Taweka. Ladaru aku ke usah. Ladaru aku ke usah. Lame kocar usah dapu deh nikang kian no. Ladaru ekki wah mana wala ladaru deh. Eh, demi saya samar ya buta apa master kai dekeng kan ne. Me datta rakyat na datta nu ada mai katakan buta nikang me awat kian ne me. Demi ke ladaru aku ke usah dia no buta meter ya iya lah. Ladaru ek meter aku senai ni ne. Ah, ladaru ekki gua usah meter ya kira dia no ah. Eta kota ari kamana ya kaliyo lame ladaru ko gus mege dila tiyana ka mas ekai poton na ar balan ari eh milimeter ekai milimeter gara chudi ari ladaru ko gus meter ekai kala ganna ladaru kiyanna oyalat lamai yattaram walat ladaru dama hari meter ekai samaanai nanometer a billion a ekai tengonna bhai oba hira karanawa ma yanna potaga diga सेंटीमीटर आती है, पौधा का दिक्कत सेंटीमीटर आती है, और ना यंग तावत्ता मार रहे बुदा, पौधा का दिक्कत सेंटीमीटर आती है लो, हरे देंग नैनोमीटर नांग कोच्चर द सेंटीमीटर आती है क्या ने, नैनोमीटर नांग कोच्चर द, कौन दान बियान nanometer kocchara da pude dan onna dan oba amaru wen ekin dan oba kalpana ganna daate nanometer kocchara da gedaddi poddak indaga ban kalpana karanna oluwa missu wede yandima hari da kalpana karana mata ha ha kohomada kiyanne ha ah superi niyama niapa? Hari itu balan daru kian orang utara satu dua kota. Lihat nabi ta orang kalpana keran kita dia, kerja kalpana keran ni papi suwe deh ilang. Nanometer, million, ma million. Nanometer million, tunsiye. Nanometer million tunsiye. Oga deh eren nanti ya, ekiala ulakan deh pa kawan na ekai obeh hati ting. Hari dah, ekat terung kan ni deh, mama, mangga mulai kan no nih dah ngeda, emanat tamu deh, tengi kaya nih samar emat tiunan bu deh, hari dah, hari mama mail angkat di buta, mih saya ada ukuran ada video kita belu aku deh, eh tika belu ada pas mangga tolu deh mikar deh, hari, di depan saya, alpenet tak ada juga, alpenet tak ada juga. Yang oba hari dia kan dah minum yang dia lagi rasa saya kan dia baru minum. Alpenet tak ada. Kita dia orang kalpana keran na. Alpenet tak ada sentimeter sorry. Alpenet tak ada milimeter atau visai. Alpenet tak ada visai mm. Kita kalpana keran kita dia kekamaru kalpana keran. Alpenet tak ada milimeter atau visai. Milimeter a visai. Enam dah orang milimeter a visai. Dan kalau kita balas nol dua di kahne. Nanometer a million a kira tu kira dia ni dah. Nanometer a million a kira tu niya mai ya mai. Ita nak buluan niya mai. Aree. Nanometer a million a ma. Kacau tu. Kira tu ni. Ita nak ni dah. Million a visai. Nanometer a million a visai.
mandana ngoka me pintura kan atau ala bena bena bai lali ala ikasa ma prasni akin. Hari teman me oke pintura koi agian tike pintura mandana itu kora kerek kara kana hari teki ala balanda. Man samare ma deno me ukko ma dene be miki dino bute atap tino mang ateng kia dan dila dina pahad. Hari ma ika awashe ma kora sikaran tio itare dene bute ya. Ilang ada buta, pavatta maru ya dong. Hari itu, mereka na ilang kita maru ya nih. Pensalakadiga, centimeter visai. Hari itu, pensalakadiga centimeter visai. Hari itu. Nanometer a million a kocchar da kila liyan bala nanometer a million. Nanometer a million. Mamme oluwa hadanna me karanna putaya. Oyawa ara nano technology ekata geniyanna karana wada. Harida vibhagedi enne ara billion em panguwai kiyana adahasa. Metanin karanna putaya ara oyage nano technology ekama dan nano kiyanne mokakda kiyana eka oluwata wattanna. Enam pansala ketika sentimeter visai, nanometer million a kocchala deh. Oh, nanometer million a kocchala deh. Million desi. Million a desi ya. Oh, kianah lama inno abu deh. Online daruat dano utara, masih di tarusika, kita mau visistai. Utara dano, metana daruat ennek kita mau bay. Salu ke, disamu. Hari, narik kian ketik ini. Hari, ilang ada, setan waka, yang apa balai setan wakian nama kata gila, setan wakian, setan waka, wiskambe. Mediannya, oh, setan wakah wiskam deh, mana lihat? Kok kau luar dana ada setan lagi anak kau deh? Setan kira nanam dia lah nih. Hari, makanya setan wakah kian, mangkian aja. Setan wakah kian makar. Wah, ala dana buta, emang mana mahalan itu ya? Wala hala dududura ape dehe saida varga tiyenawa puta ahala tiyenawada ratu rudiranu kiyanne puta manawada raktaanu monada puta ratu rudiranu kiyanne raktaanu ilangada oyala ahala tiyenawada puta sudurudiranu kiyala sudurudiranu kiyanne manada puta swetaanu sudurudiranu kiyanne manada puta swetaanu dan mema rauman kattot meya meyaage vishkambaya kiyanne puta Mena mewa mesi sampuna area wage dekunya. Wiskambe kene ya sudur-sudur anu wage emara. Seta anu wage wiskambe tamai otan desa. Sanaan kala dien. Itu ada waktu-sudur anu wale kerennya oksigen pariwahane. Sudur-sudur anu wale kerennya makata buta. Sarire leder wale naraksha kena wisa bija binasa kala. Itu ada tungeni anu wadah nama ya wana. Lernets kela hala dienne. Dengku adu nam lernet wain wage lapi hala dienne. Rudira pati. Budara parti ka, mehduna tamai putih dehanu warga tuna vidya lagani, mehduna setanu aga wiskambe, orangna tawat tamaru yang atenau buta, setanu aga wiskambe, micrometer dolahai, oh atara sambat dah, kita di kolega lihat balan balan matewan bang orangna, dia tak adu padu dia nol, kira, micrometer dolahai, dan samaru itan nanti meh. Kilometer, meter, itarai itu jenisnya kira. Dan kau sama dia balan. Centimeter, millimeter, micrometer, nanometer. Baru tu dia ada benda samar tu samar na alat tu. Enam tu dia. Dan kau gan lah mek chance sekarang tangkal kian na. Micrometer lah dolah. Nanometer dolus dah. Nanometer, lesi karan na million orang kia.
නැනෝමීතර මිලියන වලින් කියන්න. ඒක ඕන්න ඒ කියන්නේ ඒ ඔය ඔය කතාව පුතේ මේ පොඩ්ඩක් අර අපිට තේරුම් ගන්න නිසායි මං ඔතන දුන්නේ. ආ ඒ මිසක් මේ මේ එහෙම අවුලක් නැහැ. හරි පොඩ්ඩක් තේරුම් ගන්න හිඳයි මේ කතා කරන්නේ. Mike kuliah kan kuda. Mama demam balan mang me potong ke dia nasa kana pada saat ini. Setan wa wiskambia micrometer dolai Israel ya na nanometer milia na nanometer milia na dolosta nanometer milia na dolosta nanometer milia na dolosta. Kita tadi balan apa dah? Nanometer miliana ma. Kaya ada waktu mengatakan miliana ma. Miliana dolos dah. Kaya dikang dikang kita tadi kalau pernah kan orang yang luar dikang honda pada anak lagi. Ah, dan meter dah kilometer ya. Meter akhirnya sentimeter si ya. Irasa sentimeter akhirnya milimeter dah ya, oke kalau mana keran gitu, ya sama ada dah dikata keran mari mereka hal itu mana itu micrometer, terus micrometer akhirnya buat ya milimeter kualitas ada, kurang, ane, terus mana, mana hari awal semua tahan ya, amaru mana nggak sama lagi, me potol putar, antim video di no ya me, eka kata lah sama ada dah, eka balap. Samar, wah cuma deh nih, lihat apa betul, hari ganit apa betul, ganit ya kotu kotu ya nih, udah kotu tiennya, wah dikul nih, apa sih na, wah dikul nih, taruh ganam kotu ya nih, memang belu ama kotu, dekalati kotu dekalati na, kotu betul aja na, anti apa itu, kotu, ganit apa, hari. Kau kau tu lah? Eh kata kau tu dia ni, kau tu. Hari, kau mari, pade ingat kan nak kecil. Tapi yang buta tu lada pade pada saya, dia nak buta hilang ke, orang dia awal buat kerja kat tengah hari. Hilang ada dia ni, nano parimana vidya vedi. Nano parimana vidya vedi. Yang hari ini cerai ya, kalau ni kecerai, dewi ni kejar na, kalau dewi pasti kejar na. Nano parimana vidya vedi, gaveshanya karnula banne. Kumana parase. Kumana parasi ati padartha pilibandava kumana parasi ati padartha pilibandava kumana parasi ati padartha pilibandavada kumana parase ati padartha pilibandavada nanometer puta eke sita nanometer kiya dakwa parase ada puta 100 dakwa parase tiyana dravya pilibandava tamai padartha pilibandava tamai api adhyanaya karanne liyana puta 1 idan 100 dakwa enna parase Dalesia, amaru nanya kat sini serata me, ada bodi ganang, tanah ti ada produk amaru ti ada tiga produk combination ni ke, samband itu ada tiga. Hari? Ila kita buat apa? Nanometer ha, ila tanya buat apa? Nanometer ha.
nanometer, meter atau na? Nanometer ha meter atau na? Nanometer ha meter atau na? Adi sambandha dhave sandhan kara. Dan balan buta mereka perhatikan. Dan metana idang, karena mereka punya omong yang ada nanti kalau sekolah, sanjungan nanti kalau balan, metana idang metana buta, pacar ada dura, meter ya tiga buta, hari ini pacar tiga meter ya tiga buta, mereka beda nama buta. Cuci kali orang betul apa buta, kocer cuci kali orang ada betul apa buta, meter ya betul apa buta, dahai nawe ya balai ekat, kocer kan ada betul apa, dahai nawe ya balai ekat betul apa meter ya, enam buta, ekatamai nano meter ya kian, ekatamai buta apa kata, nano meter ya kian. Mee meter aya beda nama, dahai nama kali walat, kan? Ila kita buta, ikan nano meter aya sama naik naik bute, dahai rina nama ay meter, lihat kan buta. Papa ada teri cahaya usan mana online ini daru, teri cahaya usan, ini kalau ini daru kurang teri mana bute, hari mereka teri mana bala. Kebetulan terung kan aku diucap kerana dah kebetulan terung terung kan nama sta, ina, kebetulan online ini daru atau usaha terung cai, ter online ina kita samar daru ina itu rai samar lada cutte lagi ina, ayano, kerana samar daru panang kat telaga awasan dengan kamma hari itu beli barang demi, mata pernah aku dia mangkupom balan awa, dengan ini sah buluan terang online ini daru digar demi. Dia kata re peli dekat beli aga nih, ekan adi ngebag, meter adi ke net, hari, hari bang lagi, silakan buta. Nano parimani.
දේ දැකීමට නැනෝ පරිමාණ දේ දැකීමට නැනෝ පරිමාණ දේ දැකීමට අල්තනක් දාම දැකීමටත් දැකීමටත් නැනෝ පරිමාණ දේ දැකීමටත් ඒවා හැසිරවීමටත් ඒවා හැසිරවීමටත් භාවිතා කරන උපකරණය කුමක්ද භාවිතා කරන උපකරණය කුමක්ද කෝ බලන්න උත්තරයක් දෙන්න අනේ පුතේ සිල් දෙනා බාන බේසිකල් ඉන්න දරුවෝ ඔන්ලයින් ඉන්න දරුවෝ සිල් දෙනා උත්තර දෙන්න ඔයාලට මයික් ඔන් කරන්න පුළුවන් මේ ඉන්න අයට කතා කරන්න පුළුවන් මොකද්ද මොකද්ද උපකරණය අත්කාචෙන් බැලුවාගේද නැනෝ කියන්නකෝ ආ කියන්නකෝ අත්කාචෙන් බැලුවාගේද කෝ බලන්න උත්තරයක් දාන්න දරුවෝ අත්කාචයෙන් නැනෝ බැලුවාගේද ආලෝක නිරීක්ෂණ බැලුවාගේද දැන් ආලෝක නිරීක්ෂණ පුතේ වෛරස් පේන්නේ නැහනේ ඉතින් වෛරස්ව පේන්නේ නැතුව පුතේ නැනෝ කොහමද බලන්නේ එහෙනම් මොකද්ද පුතා ලක්ෂ ගුණයක් විශාල කරලා බලන්න පුළුවන් උපකරණේ දන්නවනේ මොකද ඉලෙක්ට්‍රෝන අන්වේෂය උදේ මෙතනදී අපි ගන්නවා පුතා කියන්න ඉලෙක්ට්‍රෝන ලියන්න උතර උතරේ ඉලෙක්ට්‍රෝන පරමාණු බල ඕනම් ගහලා බලන්න ගෙදදී ඔන්ලයින් මේ ඉන්ටර්නෙට් එකේ ගහලා බලන්න ඔන්ලයින් ගිහින් ඉන්ටර්නෙට් එක ගහලා බලන්න ඉලෙක්ට්‍රෝන පරමාණු බල අන්වේෂය ඉලෙක්ට්‍රෝන පරමාණු බල අන්වේෂය ඉලෙක්ට්‍රෝන පරමාණු බල අන්වේෂය ඊළඟට එන්න පුතා දැන් බලන්න දැන් ටික ටික ඇතුළට අවබෝධ කරගන්න යන්නේ දැන් කැලින්ම අචුපතත් එක්ක ඇතුළට යනවා දැන් දැන් මං හිතන්නේ නැනෝ කියන එක හොඳටම වැදිලා ඇති එතකොට කොච්චර මේක හරි සංකීර්ණද කියලා දැන් නම් වැටහෙනවා ඇති ඊළඟට ලියන්න පුතා ඉංග්‍රීසියෙන් ලියමු පුතා ඉංග්‍රීසියෙන් ලියනකොට වචනක පළවෙනි අකුර කැපිටල් දෙවෙනි අකුරු ඊළඟ අකුරු සිම්පල් පුතා හරිද මේ විදිහට ලියන්න නැත්නම් මේ දෙක එක විදිහට ලියන්න ලියන්න පුතා නැනෝ සෝරි නැනෝ නැනෝ හරිද මේ විදිහට ලියන්න පුළුවන් නැනෝ යන ඉංග්‍රීසි වචනේ නැනෝ යන ඉංග්‍රීසි වචනේ නැනෝ යන ඉංග්‍රීසි වචනේ අරුත නැනෝ යන ඉංග්‍රීසි වචනේ අරුත ඇති ග්‍රීක භාෂාවේ
සම්භවය වූ ග්‍රීක භාෂාවේ සම්භවය වූ වචනය කුමක්ද? ග්‍රීක භාෂාවේ සම්භවය වූ වචනය කුමක්ද? ග්‍රීක භාෂාවේ සම්භවය වූ වචනය කුමක්ද? Egar lian budala di dap mabode kita. Oh, acu pada dia nama dwarf d w a r f dwarf hewat agutu miti dwarf hewat agutu miti. Dwarf hewat agutu miti. Ila kata single alien nano yanu nano yanu ekana liyamu nano yanu wen adahas karanne kuma nano yanu wen adahas karanne kuma pa uttara denna da nano yanu බාන දරුවෝ හරිද මේ බාන සිග්නල් නැතුව ගියා ලියා ගන්න බැරි වෙච්ච දරුවෝ බාන ලියා ගන්න නැනෝ යනු වෙන අදහස් කරන්නේ කුමක්ද නේ නැ නැත්නම් මොකද වුනේ ඔය නැනෝ යනු වෙන අදහස් කරන්නේ කුමක්ද එතකොට උත්තරය ලියන්න පුතා ඔය ටික ඔහොමම ලියා ගන්න මතක තියා ගන්න නැනෝ යනු වෙන අදහස් කරන්නේ කුමක්ද උත්තරය පුතා බිලියනෙල් පංගුවකි අමාරු නෑ ලේසි Neno yang lain ada sekarang ni kumanda. Billy yang lain panggur. Neno yang lain ada sekarang ni kumanda. Billy yang lain panggur. Ila kan dia nak buta. Nanometer ya. Nanometer yang aku mak. Nanometer anu kumakt. Pan issala artha katane oba liwada balanna nano anu kumak yanuwen adahas karanne kumakda kiyala ahuwa. Etakota oba liya gattada balanna nanuwen nano yanuwen adahas karanne kumakda ahuwama billion em panguwak kiyala liwada balan. Oya roope me achchu pote 104 bidiye okkoma kathawa thiyenawa idin man pahadili karanna okkoma. එතන බලා ගත්තා නම් ඔබට තවත් ලේසි. නමුත් මේ ඒක ඕනේ නැහැ මම කියන දෙන ටික ගත්තා නම් ඒත් ඇති. නැනෝමීටරය යනු කුමක්ද කියලා දුන්නේ. නැනෝමීටරය යනු කුමක්ද? මොකද්ද නැනෝමීටරයක් කියන්නේ? දැන් මේ විගටම පැහැදිලි කරා පුතා මේ තියෙන නැනෝමීටරය අක්ක දක්වන සංකේතවත් සාධකය මීටරයෙන් බිලියන් බිලියනෙන් පංගුවයි. මීටරයෙන් බිලියනෙන් පංගුවයි. එලියන පුතා උත්තරේ. නැනෝමීටර කියන කුමක්ද ලියන්න පුතා මීටරයෙන් බිලියනෙන් පංගුවක මීටරයෙන් බිලියනෙන් පංගුවක බා බයන් ඔයාට නැනෝමීටර එක කතා කරන්න දිගටම තියෙන පුතා බිලියන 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 කතාව ඈ මිලියන කතාව කතා කරන්න එපා නැනෝමීටර එක අර දැන් අර ටික තේරුම් ගන්න නිසා තමයි මම මේ தත්වට ඔබව ගෙනා. බිලියනෙන් පංගුවක. ලියන්න පුතා මේක මේක පොඩ්ඩක් ලියා ගන්න එතනට දැන් ලියපු දන්නට මේක ලියා ගන්න තවට ඔබට ඔළුවට වැඩි. ඒ පොඩ්ඩක් දාගන්න. 1 nm සමානයි 1 මීටර බෙදීම 10 9 කියලා දාන්න. एक
එකයි මීටර බෙදීම 10යි Hari ilang ada balana, cuka tahan balana. Ilang ada balana. Ada mangki ya bu kata di kacu pada tieno ha, oleh dan oleh rupe ak tieno. Eh rupe tieno aku tahu ratu rujuran waka me kocer ada tieno ka me permane ya. Oke me ilang ada lihat nopo mekat. Nanometer ha nanometer ha micrometer atara sambandhatave liya nanometer ha micrometer atara sambandhe liya Nanometer ha, micrometer atara sambandhe liya. Nanometer ha, micrometer atara sambandhe liya. Den kiyanna. Nanometer ha, micrometer atara sambandhe. Me balanna puthe. Dan ohoma kiyuwahama puthe. Nanometer ha, micrometer atara sambandhe kiyanna kiyuwahama de patta liya gannawa kawuda? Eka patta liyanawa. Micrometer, anit patra liyana nanometer, on denna liwwa. Then metanta ageya danna ona, metanta ageya danna ona, e deka karaganna thiyenne. Etakota den oba hitanna puthe, oba hitanna micrometer ekak kiyanne putha, nanometer nan kochcharada putha. Dahai, oke coba tanya dia, itu kota mata kaki aga, itu kota balan buta liaga, na micrometer kak samaanai, oke liaga, single liaga na liaga nasi, single liaga na micrometer kak, oke coba tanya dia, micrometer kak samaanai, nanometer dahai, nanometer dahai. Nanometer da, micrometer eka samanai nanometer da. Eka nang kute ena wa, eka poda padang karaganna, ha? Makade? Auna? Makade? Setan oke iskamnya ya, micrometer dolahai, itu kota micrometer dolahai kianne, nanometer kia dunne, ah, ya, ini yang kalau startin, tembel. Hari balan deh, abis dari luar sini karena kau yang orang itu na, mudah kalau pernah kerumput aja, karena ulan. Hari balan na darua, dan darui tahap operasinya itu produk mang yang mana, balan tapi ada santan itu lagi uwa, setan uga wiskambe, micrometer. Dolaha ikia, tuna micrometer dolaha na, hari swetanu kuskambe micrometer dolaha na, metana nanometer,
මිලියන 12000යි කියලා කිව්වා. හරි. පාන පොතේ දැන් ඒ දැන් මාස්ටර් ගයිඩ් එකෙන් ගත්ත தত্ত্বය මාස්ටර් ගයිඩ් එකෙන් ගත්ත தত্ত্বය අනුව ශේතානුවක විස්තම්භය මයික්‍රෝමීටර 12 සමානයි තියෙනවා පුතා නැනෝමීටර මිලියන 12000යි කියලා තමයි මේ පොතේ සඳහන් කරලා තියෙන්නේ. හරිද නැනෝමීටර මිලියන 12000යි කියලා. ඒකල දැන් මෙතන අපි දක්වන එකේ නැනෝමීටර නැනෝමීටර මයික්‍රෝමීටර එකක් කියන්නේ නැනෝමීටර පුතා නැනෝමීටර මයික්‍රෝමීටර එකක් කියන්නේ නැනෝමීටර 1000යි. දැන් ඒ තියරි එක අනුව මයික්‍රෝමීටර එකක් කියන්නේ පුතා නැනෝමීටර 1000 නම් මයික්‍රෝමීටර 12ක් කියන්නේ නැනෝමීටර කීයද 12000යි. එතකොට නැනෝමීටර 12000 දැන් මේ මාස්ටර් ගයිඩ් පොතේ එතන වැරදි පුතා නැනෝමීටර මිලියන 12000 නෙමෙයිනේ නැනෝමීටර 12000යි මේ අර අන්තිම එකේ පුතේ හදාගන්න නැනෝමීටර 12000 ඒක මාස්ටර් ගයිඩ් එකේ වැරදි අපි මේ තියරිය කන්න බැලුවා ඒක මං තව චුට්ටක් ගෙදරදි කල්පනා කරන්න කල්පනා කරලා ඒක උත්තරේ මේ වෙනසක් තියෙනවා නම් කියන්න එතකොට අවසන් එක දුන්නා ශේතානුවක විස්කම්භය මයික්‍රෝමීටර 12යි කියලා එතකොට මයික්‍රෝමීටර 12 සමාන වෙන්න පුතා නැනෝමීටර මන් දුන්නේ මිලියන 12000 කියලා මිලියන 12000 නෙමෙයි පුතේ එතන එන්න ඕන නැනෝමීටර 12000 ඒක හරි පුතේ මේ මේ කියන්නේ මාස කයිදිකේ වැරදි දැන් අපි කියන එක හරි ඒ වඩා ගෙදරදී කල්පනා කරා අනිත් ඒවා වැරද්දක් වුණා නේද බලන්න එතකොට තව ගන්න ඈ අනිත් ඒවා මොකුත් අවුලක් නැහැ මේ නැනෝමීටර කියන තැන මිලියන එන්නේ නැහැ නැනෝමීටර 12000 ඊළඟට එන්න පුතා මේ බලන්න එක කියපු එක ඉතාලි හොඳයි අයියා මේ ඊළඟට එන්න පුතා DNA අණුව ඊළඟ ප්‍රශ්නය DNA අණුවක පළල DNA අණුවක පළල නැනෝමීටර කොපමණ DNA අණුවක පළල නැනෝමීටර කොපමණ DNA අණුවක පළල නැනෝමීටර කොච්චරද DNA අණුවක පළල නැනෝමීටර කොපමණද කියද පුතේ ලියන්න නැනෝමීටර 2.5ක් පමණ නැනෝමීටර 2.5ක් පමණ නැනෝමීටර 2.5ක් පමණ ඊළඟට පුතා මිනිස් කෙස්කස් ඊළඟ ප්‍රශ්නය මිනිස් කෙස් ගසක ඝනකම කොපමණ ඒවා අමතර දැනුමට කියලා අච්චු පොතේ තිබ්බට පුතා එනවා ඒක පාඩම් කරගන්න මිනිස් කෙස් ගසක ඝනකම කොපමණ ඔය ලියන ටික හරි වැදගත් හැබැයි පුතා මේ බය වෙන්න එපා ඒක ඔයාලත් වාසනාව මේ ඕ ලෙවල් වලට නෑ ඕ ලෙවල් වලට නැනෝ තාක්ෂණය නෑ 10-11 ශ්‍රේණි වලදී නැනෝ තාක්ෂණය උගන්වන්නේ මිනිස් කැස් ගසක ඝනකම කොපමණද 80000යි එන්නේ පමණ මිනිස් කැස් ගසක ඝනකම කොපමණද 80000යි එන්නේ පමණ 80000යි එන්නේ පමණ පත්තර සාමාන්‍ය පත්තර කඩදාසියක ඝනකම දැන් ඔහොම බැලුවාම ඔහොම ලිව්වම පොඩක් ඔළුවට වැටි සාමාන්‍ය පත්තර කඩදාසියක ඝනකම
සාමාන්‍ය පත්‍ර කඩදාසියක ගණකම කොපමණ සාමාන්‍ය පත්‍ර කඩදාසියක ගණකම කොපමණ ලියන්න පුතා 1.5 nm ඒ කියන්නේ ලක්ෂයයි නැනෝමීටර් පමණ 1.5 nm ඒ කියන්නේ ලක්ෂයයි නැනෝමීටර් පමණ ලක්ෂයයි නැනෝමීටර් පමණ. එතකොට ආ උත්තරේ ලියන්න ඕන. nm පමණ. 1.5 nm පමණ කියලා. ඒවා හරියට ලියන්න ආ නැත්තම් ඊළඟට හයිඩ්‍රජන් රණි මූලද්‍රව්‍යයක බණ ඒකේ කොච්චර කුඩාද කියලා ඔබට දැන් වැටහේ. හයිඩ්‍රජන් රණි මූලද්‍රව්‍යයක තනි පරමාණුවක විෂ්කම්භය කොපමණ විෂ්කම්භය කොපමණ විෂ්කම්භය කොපමණ එතන ලියන්න පුතා නැනෝමීටරෙන් නැනෝමීටරෙන් 10න් පංගු කීපයක නැනෝමීටරෙන් 10න් පංගු කීපයක නැනෝමීටරෙන් 10න් පංගු කීපයක දැන් බලන්න චුට්ට චුට්ට දැන් කොච්චර අදහස් ගොඩක් වාගේ ඔළුවට දැන් මේ වෙනකොට වැටලා තියෙනවද කියලා ඉදිරියේ ඒවා ඔක්කොම ලියන්නේ නැහැ නමුත් මේ අවශ්‍ය ඒවා පමණයි ලියන්නේ මේ විභාගෙට එන ඒවා ටික විතරයි දෙන්නේ හරි අනිත් ඒවා පැහැදිලි කිරීම යනවා ඊළඟට ලියන්න පුතා නැනෝ තාක්ෂණය anu කුමක්දයි නැනෝ තාක්ෂණය anu කුමක්දයි කෙටියෙන් පැහැදිලි කරන්න නැනෝ තාක්ෂණය anu කුමක්දයි කෙටියෙන් පැහැදිලි කරන්න නැනෝ තාක්ෂණය anu කුමක්දයි කෙටියෙන් පැහැදිලි කරන්න දැන් ඔතන නැනෝ තාක්ෂණය අර්ථ දැක්වීම් දෙකක් අච්චුපතේ බලන්න සිල් දෙනා නැනෝ තාක්ෂණය අර්ථ දැක්වීම් දෙකක් තියෙනවා ඔය 16-2 නැනෝ තාක්ෂණය කියලා දෙන්න අන්න ඔතන බලන්න පුතා 16-2 නැනෝ තාක්ෂණය කියන තැන බලන්න
Nano parima mama atlet kim dina dan tekan na wiswa sekiri mana no heki tara mu udah promane nawa grawiet tanima nano taksone lesa handin meki no ko palang tarusi dan taksone lesa handin meki wama eke ika atlet kima karu ilar bode oya prasne wibage te na kona nano taksone handun man na kiala enna pulua nano taksone anu kumad de kiala handa pulua Nano taksane pilihan kedian bistara karena kita akan bula. Ini hama prasna karena mudah me pilihtora otu eno. Karena itu me pilihtora hari hama prasna karena me dam dina pilihtora. Ini sa oba acu pada dia na wisata sekiri mana naya kita ramu kuda per hari mana nama dawai tani ma. Nano taksane lesa handin me kene kat. Nano taksane anu jiwa ida wisuda abdal kasih ana karma antes mantakpa uida bahita wana taksane kira. Deka me kata kala mama denawa utere. Ilanda wibaga da satya satya prakasha ino ane. E satya satya prakasha ino ane bude wala mami kiala gia parat mi kia pua me hema mawa. Satya satya prakasha ino ane jiwa idawe sida bau kasha ana karma ante takpa yuda kara bawi tawa na taksha ne nan taksha ne me kela. Tawe kak tino. Kuda pramane na wada wida nima bisa sekiri mana dahi kuda pramane na wada wida nima na no taksha ne me kela. Deka ma hari bude. Karena lihat nabi tahu bahwa tanda utara yang menjadi ada ini cara kiana lihat nabi. Nano parimana ini nano parimana ini ansu dagen. Nano parimane ansu dagu. Dan main nano taksinya pahadri karanya. Nano parimane ansu dagu. Dravya saha upang. Dravya saha upang. Dravya saha upang. Nishpadane kirima. Dravya saha upang nishpadane kirima ha eva pariharane kirima eva pariharane kirima Ewa pariharane kirima nano takshanaya lesa handinme. Nano takshanaya lesa handinme. Mehendi, lihat nano taksinya kami ini hadir me, ekar melihat no. Nano parimana itu apa ni? Nano parimana itu apa ni? Me video lihat no, nano parimana itu apa ni? Eka chote raksiya enne. Nano parimane dhattvanne eka chote raksiya enne. Parase. Ati.
පදාර්ථ වේ. ඇති පදාර්ථ වේ. ඊළඟට ලියන්න පුතා දැන් ඔන්න එච්චරයි නැනෝ තාක්ෂණයේ සම්බ මේ අර්ථය එච්චරයි එතකොට විභාගෙදී ආවොත් ඔබ ඔය අර්ථකථනය ගලපන්න කිසි ගැටලුවක් නැහැ ඒ කියන්නේ නැනෝ පරිමාණයේ ද්‍රව්‍ය පිළිබඳ මොකද කියන පුතේ අධ්‍යයනය කරන්න පුළුවන් ඊට පස්සේ නිෂ්පාදනය කරන්න පුළුවන් ඊට පස්සේ පරිහරණය කරන්න පුළුවන් ඔය තුනම නැනෝ තාක්ෂණය කිව්වහම මේ අර ස්ටඩි කරන එක විතරක් නෙමෙයි අධ්‍යයනය කරන එක විතරක් නෙමෙයි ඊට පස්සේ නිෂ්පාදනය කරන්න පුළුවන් ඊට පස්සේ ඒවා යූස් කරන්න පුළුවන් පරිහරණය කරන්න පුළුවන් තේරෙනවද හරි නැනෝ තාක්ෂණය කියන්නේ අන්න ඒ වගේ ටෙක්නොලොජියක් ඒක පරිහරණය කිරීම නිෂ්පාදනයේ අධ්‍යයනය මුලින්ම කරන්නේ අධ්‍යයනයක්නේ අධ්‍යයනය කරලා ඊට පස්සේ නිෂ්පාදනය කළා ඊළඟට පරිහරණය කරන්න පුළුවන් දැන් නැනෝ කෝටින් තියෙන ඇඳුමක් කියන්නකෝ නැනෝ පේන්ට් එකක් කියන්නකෝ එතකොට නැනෝ පේන්ට් එකක් හදන ආකාරය පිළිබඳ අධ්‍යයනය කරන්න පුළුවන් ඊට පස්සේ නිෂ්පාදනය කරන්න පුළුවන් ඊට පස්සේ පුතා ඒක ප්‍රායෝගිකව මොකද කරන්න පුතේ ඇප්ලයි කරන්න පුළුවන් ඒ කියන්නේ යොදවන්න පුළුවන් ඒ ඔක්කොම තමයි නැනෝ තාක්ෂණය කියලා කියන්නේ එහෙම නැතුව නැනෝ තාක්ෂණය කියන්නේ අධ්‍යයනය කරන එක විතරක් නෙමෙයි නිෂ්පාදනයත් කරලා පරිහරණයත් කරනවා මතක තියාගන්න ඊළඟට ලියන්න පුතා නැනෝ තාක්ෂණය පිළිබඳ නූතන උනන්දු අවදි කළ නැනෝ තාක්ෂණය පිළිබඳ නූතන උනන්දු අවදි කළ නැනෝ තාක්ෂණය පිළිබඳ නූතන උනන්දු අවදි කළ ඇමරිකානු ජාතික ඇමරිකානු ජාතික භෞතික විද්‍යාඥයා කවුද ඇමරිකානු ජාතික භෞතික විද්‍යාඥයා කවුද ඇමරිකානු ජාතික භෞතික විද්‍යාඥයා කවුද ඊළඟට නම ලියන්න පුතා ඇමරිකානු ජාතික භෞතික විද්‍යාඥයා කවුද රිචඩ් ෆෙයින්මා ඇමරිකානු ජාතික භෞතික විද්‍යා කවුද රිචඩ් ෆෙයින්මා රිචඩ් ෆෙයින්මා රිචඩ් ෆෙයින්මා දැන් මේ දැන් අපි සාමාන්‍යයෙන් පුතේ අර දේවල් ඉගෙන ගන්නවා කියන්නේ නැත්නම් දේවල් තේරුම් ගන්නවා කියන්නේ සමහර දේවල් වලට ආස හිතනවා කියන්නේ ඒවා පුතා ජීවිතේදී මම නම් මේ විද්‍යාවේ දේවල් පුතා සමහර ඒවා මොකද වෙන්නේ පුතා අත්විඳිනවා හැබැයි පුතේ සමහර දේවල් අත්විඳින්න සමහර වෙලාවට මොකද වෙන්නේ පුතේ බයයි අත්විඳින්න බයයි සමහර වෙලාවට ඒ බය ටික වෙලාවක් යනකොට මොකද වෙන්නේ පුතා නැති වෙනවා දැන් උදාහරණයක් විදියට මම පහුගිය දවසක ස්විම් පූල් එකකට බැස්සා හරිද මට ස්විම් පූල් එකේ පුතා දැන් මෙන්න මෙහෙම දැන් හිතන්නකෝ මෙහෙම මේක එක පැත්තක ඔහොම පූල් එක දිනනවා පුතා හරිද එතකොට මේක මොකද කියන්න පුතේ මේක බේබි පූල් එක නේ කොහොමද එතකොට බේබි පූල් එකේ පුතා ගැඹුර අඩුයි මොකුත් නැහැ ඒකට බහින්න පුළුවන් ඊළඟට දැන් මට පුතා මේ
ite ඈතට මෙහෙම බලනකොට පුතා මේ මෙන්න මෙහෙම ගැඹුර තියෙනවා පුතා දැන් pool එකේ. හරිද? එතකොට දැන් මම කරපු වැඩේ පුතා දැන් මට ආසයි තුමා මේක කොච්චර ගැඹුරද බලන්න කියලා. හරිද? මේක කොච්චර ගැඹුරද බලන්න කියලා. හරි? එතකොට මේක කොච්චර ගැඹුරද බලන්න කියලා දැන් පීනන්න පුළුවන් වුණාට පුතා දැන් මගේ පන්තියේ ඉඳපු මං ගොඩක් ආදරය කරපු ළමයේ ඒ ළමයාට පුතා කොළඹ නාලන්දා විද්‍යාලේ පීනන්න පුළුවන් උප්පරිම නමුත් පුතා කැනඩාවේ යුනිවර්සිටි ගිහින් ඊට පස්සේ පුතා ඒ රිවයි එකක නාන්න ගිහින් ඒ පීනන තැන පුතා මේ ඒ කියන්නේ රිවයි එකක මඩ ගතිය තිබිලා පුතා ඒ පීනන තැන මඩ ගතිය තියලා එතකොට මේ මඩ ගතිය තියෙනකොට පුතේ නිකන් හරි එතනට ගියාට පස්සේ පීනන්න මොකද වෙන්නේ පුතේ බැරි වෙනවා දැන් ඔයාලා කොච්චර දක්ෂ වුණත් පුතේ මේ මූදට බහින්න එපා ගන්නදි දැන් වලට යන්න එපා ගඟක වහින්න එපා ගන්නදි දැන් වලට යන්න එපා පීනන්න පුළුවන් කියලා මේ මඩ තනකට පුතා එයා ගිහින් මොකද වෙලා තියෙන පුතා එයා පීනන්න උත්සාහ කරද්දී මොකද වෙලා තියෙන්නේ එයා මේ මඩ අස්සට මොකද වෙන්නේ පුතේ ගිල්ල නැති වුණා නැරුණා හරි එතකොට මේ උපදෙස් දෙන්න ඔයාලා මේ පීනන කට්ටියට දැන් මම මේ මෙතනදි මම මේ නැනෝ ටෙක්නොලොජි එකත් එක්ක මම කතා කරේ හරි මේ වගේ තැනක දැන් අපිට හිතනවා පුතේ මේකේ ගැඹුර බලන්න ඕන කියලා නමුත් දැන් මෙහෙම බයයි පුතේ හරි එතකොට නමුත් මම මෙහෙම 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 ගියා ගියාට පස්සේ පුතේ අන්තිමට මගේ ඔළුව පුතේ මෙන්න මේ හරියට තියෙනකොට ඔන්න පුතේ ගැඹුර හරි ඔයාලත් මේ වගේ අත්දැකලා ඇති ඔන්න ගැඹුර එතකොට එතන තමයි පුතා උපරිම ඊට පස්සේ අපිට අනිත් ඕන කෙනෙකුට කියන්න පුළුවන් මේක දැසට නැරෙන්නේ නැහැ මොකද මෙච්චරයි ගැඹුර තියෙන්නේ උපරි එහෙම නැතු ඔයාගේ දෙකක් විතර වතුර තිබ්බොත් එහෙම එතකොට මොකද වෙන්නේ පුතේ එතන ඉතින් යන එක සුදුසු නැහැ හරිද ඉතින් ඒ වගේ ඔය කතා තියෙනවා දැන් මේ කතාවෙත් පුතේ මම ඒක මට මතක් වුණේ මම කියන්න කිව්වේ බලන්න පුතේ මේ මෙතන කතා කරපු කවුද රිචඩ් ෆේන්මාන් මේ රිචඩ් ෆේන්මාන් පුතා ප්‍රසිද්ධ දේශනයකදී ආ කියලා තියෙනවා පුතා මොකක්ද පතුලේ තව බොහෝ ඉඩ ඇත කියලා බලන්නවා තියෙන 1959 පතුලේ තව බොහෝ ඉඩ ඇත නමු ප්‍රසිද්ධ දේශනයේදී මේ ෆේන්මාන් විවිධ ද්‍රව්‍ය තැනීම සඳහා මෙවලම් ලෙස පුතා මොනවද පරමාණු අණු ඊට පස්සේ පුතා භාවිතා කළ හැකි බවට ඌ ඊට පස්සේ විශ්වාස කළ නැහැකි තරම් සියුම් ලෝකයක් පිළිබඳ අනුමාන අදහසක් ඉදිරිපත් කළා ඊට පස්සේ 1974ට ආවා ජපාන් ඉංජිනේරුවරයෙකු වන මහාචාර්ය නොරියෝ තනිගුචි මොකද කියන්නේ පුතේ මෙම ක්ෂේත්‍රය නැනෝ තාක්ෂණය ලෙස නම් කළා එහෙනම් මතක හිටියද නොරියෝ තනිගුචිවයි ඊට පස්සේ පුතා රිචඩ් ෆේන්මාන්වයි මතක තියාගන්න ඕන දැන් මම ඉස්සලා දුන්න දෙනා මතක තියාගන්න කිව්වේ නෑනේ මේ දෙක ඇවිල්ලා තියෙනවා පුතා රිචඩ් ෆේන්මාන්ගේ නම ඇවිල්ලා තියෙනවා නූතන උනන්දු අවදි කළ නැනෝ තාක්ෂණ බඳ නූතන උනන්දු ඇති කරපු පුජ්‍යලයා විදියට ඊට පස්සේ පුතා විශ්වාස කළ නැහැ කිතරම් සියුම් ලෝකයක් පිළිබඳ අනුමාන අදහස් ඉදිරිපත් කරපු ජපන් ඉංජිනේරුවරයෙක් විදියට එහෙම නැත්නම් මෙම ක්ෂේත්‍රය නැනෝ තාක්ෂණය කියලා නම් කරේ කවුද පුතා නොරියෝ තනිගුචි දැන් ඔවා ආවහම සමහරු රචනා පස පත්‍රයට ආවම වෙන වෙන ඒවා ලියනවා තනිගුචි එතකොට වෙන නම් ලියනවා පුතා ඇයි සමහර වෙලාවට දැන් අපි ඉතින් කොපි කරනවා දැන් ස්කෝලේ විභාගේ කොපි කරනවානේ ඕන විභාගයක දැන් අම්මා වණ්ණානාගේ එහෙම කොපි කරන පන්ති වල ටීචර්ස් ව දෙන්න ගානේ තියෙනවා එතකොට උන් කොපි කරන්නම බෑ හරි එතකොට ළමයින්ට කොපි කරන්නම බෑ එතකොට ටීචර්ස් ව දෙන්න ගානේ සමහර පන්ති වල දැන් ඔයාලත් ඇති ස්කෝල වල එහෙම දැන් එහෙම පුතේ දැන් ඉස්සරහා එක්කනාගේ පිටිපස්ස එක්කනා බලනකොට සමහර නොරියෝ ටනිකුචි යාට දෙන්න වෙන විදියකට පුතා එතකොට එයා ලියනවා වෙන නම එතකොට මොකද වෙන්නේ පුතා එයා කොපි කරා කියලා අපි පේපර් බලනකොට කොහොමද දකින්නවා ඉතින් අන්න ඒකයි ඔය නම් ලියනකොට වැරදි නම් ලියන්න එපා එතකොට කොපි කරා කියලා පැහැදිලිවම පේනවා කියන්න පුතා
paramanu sahanu. Paramanu sahanu. Pilih bandar sahanu. Paramanu sahanu pilih bandar sahanu. Wiswa sekali nuhya kita rau. Wiswa sekali nuhya kita rau. Wiswa sekali nuhya kita rau. Siyum loke ap pilibad. Siyum loke ap pilibad. Pilibad. Siyum loke ap pilibad. Anumana adahas dakwami. Anumana adahas dakwami. Richard Payne ma. Adahas idiripat kara pasu. Pasu wa. Pasu wa. Mema shetre. Mema shetre. Nano takshane lesa. Nano takshane lesa. Nam kala. Japan engineer waraya kawuda. Japan engineer waraya kawuda. Uttare liyanna.
Norio. Norio Taniguchi. Norio Taniguchi. එතකොට දැන් ඔහොම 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 දැන් රිචඩ් ෆේයින්මන් ඊට පස්සේ නොරියෝ ටනිගුචි දැන් ඒගොල්ලෝ ඒගොල්ලෝගේ එක එක අදහස් ඉදිරිපත් කරලා මේ තාක්ෂණය ගැන ගැඹුරට අදහස් දැක්ුවා. එතකොට අපි අර සමහර ඒවැ පුතා එක එක නම් හඳුන්වනකොට පියා කියලා කියන්නේ. එතකොට අපි නැනෝ තාක්ෂණයේ පියා කියලා අපි කතා කරන නැත්නම් නැනෝ තාක්ෂණ හොයාගත්ත කෙනා කියලා කතා කරන්නේ අවසන් වශයෙන් කවුද? එතකොට නැනෝ තාක්ෂණ සුවිශේෂවාදියා ලෙස අපිට 1980 දී මේ ක්ෂේත්‍රය පිළිබඳ පොතකුත් ඉදිරිපත් කරා මොහු. ඔහු තමයි පුතා අවසන් වශයෙන් මේ ගමන ගැන එහෙම නැත්නම් නැනෝ තාක්ෂණය ගැන ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂය භාවිතා කරලා මේ තහවුරු කිරීම කරලා බලලා එතකොට මේ අණු හැසිරවිය හැකි අන්වීක්ෂ පිළිබඳ පවා ඒ ඒගොල්ලෝගේ අදහස් ඉදිරිපත් කරා. ඒ කවුද අවසන් වශයෙන් කවුද පුතා? එරික් බෙක්ස්ල. ඔය නැනෝ තාක්ෂණය ගැන ප්‍රධාන දැන් ඔය කතා කරපු නම් වලින් ප්‍රධානම කෙනා තමයි කවුද පුතා? එරික් බෙක්ස්ල. හරිද? එයා තමයි දැන් අපි සලකන්නේ කවුරු කියලාද පුතා? නැනෝ තාක්ෂණය මොකද කියන්නේ පුතේ? හඳුන්වා දුන්න අවසන් කෙනා විදියට. එතකොට නැනෝ තාක්ෂණ සුවිශේෂවාදියා ලෙස අපිට එතනදී එරික් බෙක්ස්ලව හඳුන්වන්න පුළුවන්. එතකොට යන්න මතක තියාගන්න ඔය විදිය. එනවා ලියන්න පුතා අවසන් වශයෙන් මේ නම් වල අන්තිම කතාව නැනෝ තාක්ෂණ ය පිළිබඳ පොතක් ප්‍රකාශයට පත් කර නැනෝ තාක්ෂණය පිළිබඳ පොතක් ප්‍රකාශයට පත් කළ නැනෝ තාක්ෂණය පිළිබඳ පොතක් ප්‍රකාශයට පත් කළ නැනෝ තාක්ෂණ නැනෝ තාක්ෂණ සුවිශේෂවාදියා කවුද? නැනෝ තාක්ෂණ සුවිශේෂවාදියා කවුද? එයාම ඕන නම් රතු පාටින් ලකුණු කරගන්න මේ රතු පාටින් යටි නිලක් අඳගන්න එයා තමයි ඔයාලට මතක තියාගන්න අවශ්‍ය කෙනා. අර දෙන්න මතක තියාගන්න. නමුත් මෙයාගේ එරික් බෙක්ස්ල රිචඩ් ෆේයින්මන් වැදගත් නැනෝ තාක්ෂණයේ නිසි මාර්ගයට අවතීන වූ පසු ඒ සතු මෙවලම් ඒවා භාවිතය පිළිබඳ හැකියාව මත නිසා අපි ඒවා ඒ තැනට ළඟා වූ මාර්ගයේ පියවර මත රඳා නොපවතී කියලා එරික් බෙක්ස්ල ප්‍රකාශ කරා. එතකොට පුතේ දැන් මේ ස්වභාවික නැනෝ සංකල්ප ගැන දක්වනවා නම් සබාධම විසින් මේ නැනෝ පරිමාණයේ දේවල් මොකද වෙලා තියෙන පුතේ? ඒක ඔටෝමැටිකලම නිර්මාණය වෙලා තියෙනවා සමහර ඒවා. එතකොට ඒවා අපි කල්පනා කරොත් දැන් මේ නැනෝ ටෙක්නොලොජියකට සම්බන්ධ වෙලා කරලා කතා කරන ප්‍රධාන ගහක් තියෙනවා පුතා. ප්‍රධාන ගහස මේක සින්දු වල පවා සින්දුවේ දාලා තියෙනවා පුතා.
එතකොට ඔයාලා අහලත් ඇති මේ වචනය නෙළුම් පතට පිනි බිඳුවක් වැටුණාම ඒ පිනි බිඳුව නෙළුම් පත උරා ගන්නවද නැද්ද එතකොට උරා ගන්නේ නැහැ හරියට නිකන් අර රසදිය බිඳුවක් වැටුණාම යම් තැනක තියෙන්න පුතේ අන්න ඒ වගේ මේ නෙළුම් පත්‍රය උඩ පුතා මොකද්ද තියෙන්නේ මේ දල බිඳුව එහෙම නැත්නම් මේ පිනි බිඳුව පවතිනවා පුතා ඒ නෙළුම් පත වගේම පුතා තව පත්‍රයක් කොතන නම් කරලා තියෙනවා ඒක සාමාන්‍ය වැඩි කොමන් කතා කරන්නේ නැහැ ඒ මොන පත්‍රයද පුතා හබරල පත්‍රය විසිරීමකින් හෝ ඇලී සිටීමකින් තොරව පත්‍රය මත ජල විදිති රෝල් වී යනු ඔබ දුටුවාද මෙයට හේතුව කුමක්ද කියලා දැන් බලන්න ලස්සන කල්පනා කරන්න බෑ දැන් ඉස්සර දැන් ඉස්සර හිටපු විද්‍යාඥයෝ වගේ දැන් මිනිස්සු හිතනවද නෑ දැන් මිනිසුන්ට වැඩක් නෑ ඕන දෙයක් ඕන වෙලාවට දෙයක් වෙලා ගියාවි කියලා හිතනවා මිස විද්‍යාත්මකව හිතනවද මේ දේ සිද්ධ වුනේ කොහමද මේ දේ වුනේ කොහමද මේ දේ වුනේ කොහමද කියලා ඒකර දැන් පුතේ මේ කතාවේ මේ මේ කතාවේදී සිද්ධ වුනේ මොකද්ද පුතේ නෙළුම් පත්‍රය මන්ටට වැටුණා වතුර බින්දුවක් ඒ වතුර බින්දුව පුතේ රෝල් වෙලා ගියා ඒ රෝල් වෙලා ගියාට පස්සේ ඒ රෝල් වෙලා ගියාට පස්සේ මේ කොහොමද මේක උනේ කියලා පුතා මෙතනදී කල්පනා කරා අර ඔයගොල්ලන්ට මතකද අයිසෙක් නිව්ටන් කියන පුජ්‍යලයා ඇපල් ගහක් යටට වෙලා මොකද කරලා තියෙන්නේ පුතා පත්‍රයක් බල්ලා අහලා තියෙනවද කතාව දොර අයිසෙක් නිව්ටන් කියන විද්‍යාඥයා ඇපල් ගහක් යටලා පත්‍රේ බල්ලා ඒක පාට මොකද්ද වැටලා තියෙන්නේ ඇපල් පැල් ඇපල් ගෙඩියක් වැටලා තියෙනවා පුතා ඒක පාට ඔළුවට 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 කියලා තියෙනවා පත්‍රයට වැටලා කියලා තියෙනවා කොහරි ඇපල් ගෙඩිය වැටුණානේ ඊට පස්සේ නිව්ටන් බල්ලා මොකද්ද මේ වෙලා මේ මොකද්ද මේ එක පාට මෙතන වැටුනේ කියලා බැලුවාම උඩ බැලුවාම මොකද්ද පුතා ඇපල් ගහල්ලු දැන් ඔයාලා දැන් වුණත් පුතා පොල් ගහක් යට වෙලා ඉන්නකොට දැන් දැනෙනවනේ පුතා මොකද්ද මන්නම් බලනවා පුතා වාහනේ නවත්තනකොට පොල් ගහක් උඩ තියනවනම් මං කල්පනා කරනවා මේ පොල් ගහේ මේ ගෙඩිය ගුරුත්වාකර්ෂණය රැහැට වැටලා මෙහෙම මේ වාහනේ උඩට වැටෙයිද එහෙම නැත්නම් ඒ පොල් ගහේ තියෙන ඒ පොල් ගෙඩිය පොල්ලත්ත දිගේ ගිහින් වාහනේ උඩට වැටෙයිද එහෙනම් ඔය දෙකම මගහැරලා තමයි වාහනේ අපි නවත්තන්නේ ඒක තමයි විද්‍යාත්මක දෙයක් බලනවා කියන්නේ නැත්නම් ගිහින් පොල් ගහ තියනවා පොල් ගහ මොකුත් බලන්නේ නැහැ ඕක වැටන්නේ නැහැ කෙලිම 10ට නවත්තනවා හරි නවත්තක හරි දොඩ තුන්වැනි එක ගහ වැටෙන්න පුළුවන් ගහ වැටුනොත් ඉතින් කරන්න දෙයක් නැහැ ඒක සාමාන්‍ය සිදුවීමක් නෙමෙයිනේ මුතේ එතනදී ඊට එහා ගිය දෙයක් ඒ ඊට එහා ගිය දෙයට අපිට කරන්න දෙයක් නැහැ හරි දන්නේ වගේ එහෙනම් ලියන්න පුතා ඊළඟ ප්‍රශ්නේ ලෝටස් හරි ලියන්න ලෝටස් ආචරණය හඳුන්වන්න ඔකත් එනවා පුතා ඔය මේ පේපර් වල වැඩිපුරම ආපු ප්‍රශ්නයක් ලෝටස් ආචරණය හඳුන්වන්න ලෝටස් ආචරණය හඳුන්වන්න දැන් සමහර ඒවා ගොඩක් කතා කරන්න දේවල් තියෙනවා පුතා මේ පිළිබඳ වෙලා යන එකයි ප්‍රශ්නේ දැන් ජලබීතිකාව හැදුනහම මොකද වෙන්නේ පුතා ජලබීතිකාව හැදුනහම බල්ලෝ ජලයට කැමතිද නැද්ද ජලබීතිකාව හැදෙන කාටද අපිට ආනේ තොට ජලබීතිකාව හරි දැන් ජලබීතිකා රෝගයත් එක්ක බල් ඔයාලා දැකලා තියෙනවද නැත්නම් පිස්සු ඇතිච්ච බල්ලෙක් දැකලා පස්සු බල්ලෝ දැකලා නැද්ද ඈ එතකොට ඒ මේ ජලවිදිකා රෝගය හැදුනහම එයා මොකද කරන්න පුතා සෙප පෙරා ගන්නවා ඒ රෝගියේ තත්ත්වය හරි සෙප පෙරා ගන්න ජලය දැක්ක ගමන් උදුවනවා හරි උඩ ජලය පෙන්වන්න බෑ පොඩ ඔයාලා ගෙදර බල්ලම උනත් ජලවිදිකාව දිනනවා මේ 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 රෝගය දිනනවා බෑ වතුර ටිකක් ගිහින් ළඟට කරාම උදුවනවා ඔය දැන් මෙතනත් පුතා බලන්න මේ හරි බලන්න ඔක්කොම හා අද
hari ini kita nggak tahu nih mau, dan saya aja buta, saya ke kata aja tewa gitu, nelung patre ada waktu rujuk tanda apa, mau kata mana buta? Ini kan arah, waktu ini kan ya apa, waktu ini kan mak, nelung patre magar le arah yang deh. Eka tamai putih utana kianne mokadda nelum patra ita passe pirisudu wenawa patra bindu yana enang etana tiyena mokak kiyalada putha man ekai wadane kiwa jala bhitika tattwe balanna vigrahaya liyanna putha nelum patra mata athi liyanna uttare lotus acharane anu kumadda kiyana ekata Nelum patro mata itu jala bhitika hari ini dia nakuru. Jala bhitika tatte nisa. Jala bhitika tatte nisa. Eh swam pirisudu wime Eh swam pirisudu wime sansiddhiya Eh swam pirisudu wime sansiddhiya Lotus acharane lesa Hadin me, dan pasal lagi yang aku doa kalau atas awarnya aja lagi buat, ya itu na acaranya aja yang ngebudu, acaranya lese hadin me. Itu kalau mereka deh itu apa tuh, nano parimane ansu walat iya na sium sekasuma tamai, ini sekasuma nisa tamai buta, me jala bindu itu na radila hadin na tuh makanya mana buta, hitan na buluah. Nelum patre, habarala patre, deka ma puta, mita anurupi wa hitanna puluwan sielu denama mataka tiyaga. Etawada puta api ada dawase etanin awasan karanawa, kota labana satiyata api etanin dan kodas karagena yanawa. Etawada puta oyala puluwan taram weda karanna me mokada pawugiya dawasala corona tattayat ekka ogolonta gatalu wela tiyenne. E nisa paadan karanna dan labana satiye 25 wenida unath ogollo enna. Awinna ini baru kita stick kerana, hari sebab kan hari kemana kian mana hari masih ada kau video kita hari itu, emana sirih dan ada I born itu, usaha main persen yang stick kerana, lapan saat dia nata, lapan saat dia tasha mandi dia na, emana kita dana kerana, I born hari itu I born usaha main persen yang itu dia sirih.